සිරි දළදා වන්දනාව 2025 ගෞතම බුදුරජාණන් වහන්සේගේ වාමශ්‍රී දන්ත ධාතුන් වහන්සේ ප්‍රදර්ශනය කෙරෙන ඒ මහා සිරිමත් සිදුවීම. ඉතින් එහි පළමු දිනය අද දවසේදී මෙලෙස ආරම්භ වුණා. ඉතින් අපි දන්නවා දිවයිනේ නන් දෙසින් බෞද්ධ ජනතාවන් විශාල වශයෙන් මෙම අවස්ථාවට එකතු පහදු වෙනවා. ඉතින් දිගු පෝලිම් වල රැඳෙමින් බුද්ධාලම්බන ප්‍රීතිය නොද වැඩි මෙම අවස්ථාව සියසින් දැක ගන්න බෞද්ධ ජනතාව, සදහැවත් බෞද්ධ ජනතාව සෙන්කඩගලපුර දළදා මාලිගා පරිශ්‍රයට රැස් වී තිබෙනවා. ඉතින් ඒ පැමිණෙන සියලුම දෙනාට රාත්‍රී ආහාරය ලබා දෙන්නට දන්සල් මේ දළදා මාලිගා පරිශ්‍රය තුළ සංවිධානය වී තිබෙනවා. ඉතින් ඔබත් දිගු පෝලිම් වල රැඳී සිටින අයෙක් නම් පැමිණෙන්න දන්සල් ඔබ වෙනුවෙන් විවෘතව පවතිනවා.